අලුත් අවුරුද්දට කරන අලුත් වැඩක් ලෙස වැඩ ඇල්ලීම අපි හඳුන්වනවා. ඒකට අපිට කරන්න පුළුවන් ගොවිතැන් වැඩක්, අපේ රැකියාවේ වැඩක්, වෙනත් කාර්යයක් කරන්න පුළුවන්. උදාහරණයක් ලෙස වී වැපිරීම, පොතක් ලිවීම වගේ අපිට උදාහරණ ගන්න පුළුවන්. මෙම කාර්යය සිදු කරන්නේ මෙම අවුරුද්දටම ප්‍රාර්ථනාවක් කිරීම මතයි. මේක ඉස්සර කෘෂිකර්මාන්තයේ තිබුණු චරිතය. ගනුදෙනු කිරීම. ගනුදෙනු කිරීම කියන්නේ අපේ ගෙදර සිටින වැඩිහිටියන්, හිතවතුන්, නෑදෑයන් සියලු දෙනාම අපේ ගෙවල් වලට පැමිණෙන විට මුදල් හුවමාරු කර ගැනීමට. ඒ සඳහා අලුත් මුදල්, කාසි වැනි දේවල් පාවිච්චි කරනවා. නමුත් අතීතයේදී බුලත් අතක් හුවමාරු කර තමයි ගනුදෙනු සිදු කරේ. මෙය අලුත් අවුරුද්ද නැකත් වේලාවට ලස්සන ඇඳුමින් සැරසී ගනුදෙනු කරයි. ආහාර අනුභව කිරීම, ගනුදෙනු කිරීම, වැඩ ඇල්ලීම. ශක වර්ෂ 1948ක් හෙවත් ව්‍යවහාරී වර්ෂ 2026ක් වූ අප්‍රේල් මස 14 වන දින අඟහරුවාදා දින අපර භාග 12:06ට රත්න වර්ණ වස්ත්‍රාභරණ වලින් සැරසී දකුණු දිශාව බලා කොට වැඩ ඇල්ලීම, ආහාර අනුභව කිරීම, ගනුදෙනු කිරීම මැනවි. වූ නව වසර ඔබට සාමය සතුට පිරි සුබම සුබ නව වසරක් කියා සිරි සදහම් මාධ්‍ය ඒකකයේ අපි ඔබට ප්‍රාර්ථනා කරනවා.